Hello there. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු Windows machine එක පාවිච්චි කරන කෙනෙක්ට ඕන කරන requirements ටික මොනවද කියලා. ඉතින් අපි බලමු මොනවද අපිට ඕන කරන requirements කියලා. ඉතින් මේවා තියෙන්නේ කොහෙද කියලා බලමු. වීඩියෝ එකේ පේන විදිහට මම open කරගෙන තියෙන links ටික. ඉතින් මේ එකින් එක link එකකට ගිහින් අපි බලමු මොනවද අපිට බලා ගන්න පුළුවන්. මේවා කොහෙන්ද අපි download කරගන්න පුළුවන් කියලා. Okay. ඉස්සෙල්ලාම අපි බලමු flutter.dev කියන එක ගැන. flutter.dev කියලා කියන්නේ Flutter ලාගේ official website එක. මේ website එකට ගියපුවම අපිට පල්ලෙහාට ගිහින් බලන්න පුළුවන්. ඉතින් මොනවද මේ website එකේ තියෙන්නේ කියලා වීඩියෝ දෙකන නිසා මම හැමදේම පෙන්වන්න යන්නේ නැහැ. ඔයාලට බලන්න පුළුවන් මේ හැම වෙබ්සයිට් එකකම ගිහිල්ලා මොනවද තියෙන්නේ අපිට මේකෙන් මොනවද අපිට බලා ගන්න පුළුවන් කොයි විදිහටද මේ ගැන විස්තර කරලා තියෙන්නේ කියලා. Flutter download කරගන්න තැන කොතනද කියලා මම උගලන්න කියන්න. මෙතන ඉස්සෙල්ලාම අපිට ගියවම උඩම පෙන්නනවා get started කියලා. එතනින් හරි එහෙම නැත්නම් අපිට පල්ලෙහාට ගියවම අපි install කියලා එකක් හම්බ වෙනවා. එතනින් හරි ක්ලික් කරලා අපිට හොයාගන්න පුළුවන් මේ SDK එක download කරගන්න ඕනේ තැන කොහෙද කියලා. මම මෙතනින් ඉස්සෙල්ලාම get started කියන එකට ක්ලික් කරන්නම්. get started උඩ ක්ලික් කරාට පස්සේ අපිට පේනවා මෙතන Windows, Mac OS, Linux ඒ වගේම Chrome OS කියන මෙන්න මේ platform හතරටම වෙන වෙනම download කරගන්න option විදිහට දීලා තියෙනවා. ඉතින් මෙතනදී අපි Windows ගැන බලන්න නිසා මම Windows එක උඩ click කරන්න. Windows එක උඩ click කරපුවාම Windows එක ඕන කරන system requirements ගැන දීලා තියෙනවා. ඊට අමතරව යට ගියපුවාම පේනවා අපිට get the Flutter SDK කියලා. එතකොට මෙතනින් අපිට zip file එකක් හොයාගන්න පුළුවන්. මෙන්න මේ stable version එකකින් මේගොල්ලෝ release කරලා තියෙන මේ zip file එක මෙතනින් අපිට download කරගන්න පුළුවන්. මේක උඩ click කරලා download කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන SDK release කියලා අපිට පොඩි page එකක් දීලා දෙනවා. මෙන්න මේ page එකට visit කරපුවාම අපිට මේගොල්ලන්ගේ stable channel එකයි beta channel එකයි දෙකම බලා ගන්න පුළුවන්. එතකොට stable version එක අපිට දීලා තියෙන්නේ අපි වගේ Flutter application develop කරන කට්ටිය. ඒ කියන්නේ Flutter පාවිච්චි කරලා application එකක් develop කරනවා නම් අපි download කරගන්න ඕනේ මේ stable version එක. එතකොට stable version එක කියලා කියන්නේ මේකේ අපිට හැම වෙලේම updates එන්නේ නැහැ, මොනවාක්වත් change වෙන්නේ නැහැ, stable විදිහට තියෙනවා. අපිට ඕන නම් ඊළඟට එන අලුතෙන් එන version එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් download කරගත් version එකේ ඉඳලා අපිට ඉස්සරහට development කරගෙන යන්න පුළුවන්. right. එතකොට අපිට මෙතනින් ගියපුවාම බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ version. එතකොට ඒකට අදාළ architecture ඊට පස්සේ reference ඊට පස්සේ release date එක ඒ වගේම මොන Dart version එකද use කරන්න කියලාත් බලා ගන්න පුළුවන්. මෙතනදී මේ ඕන කරන ඔයගොල්ලන්ට version එකක් තියෙනවා නම් කැමති version එක download කරගන්න මේගොල්ලන් option එකක් විදිහට මේකට click කරන එක දීලා තියෙනවා. ඉතින් මේ අපිට කැමති version එකකට මේ විදිහට click කරපුවාම අපිට ඒක download වෙනවා zip file එකක් විදිහට. ඉතින් අපිට ඒක උඩ click කරාට පස්සේ මේ විදිහට යට අපිට බලා ගන්න පුළුවන් ඒක download වෙනවා. right. ඊළඟට අපිට ඕන වෙනවා Flutter develop කරන් යනකොට language එකක් විදිහට Dart. ඉතින් මේ Dart කියන එක අපිට වෙනම SDK එකක් විදිහට download කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර Flutter download කරගත්ත ඒ zip file එක ඇතුලේ මේගොල්ලෝ Dart කියන එකක් දීලා තියෙන නිසා ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට Dart SDK එක වෙනම download කරගන්නේ නැතුව Flutter SDK කියන එක download කරගෙන ඒකෙන් Dart language එක අපේ machine එක ඇතුලේ දුවගෙන වැඩ කරගන්න පුළුවන්. මෙතනින් අපි Dart SDK කියන එක වෙනම download කරනවා නම් මෙතන තියෙනවා get Dart කියලා එකක්. මේක උඩ click කරපුවාම අපිට යටට ගිහිල්ලා බලා ගන්න පුළුවන් මෙතනදී SDK එකක් විදිහට download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තව ක්‍රම වලින් මේක download කරගන්න පුළුවන්. මේ හැම දෙයක්ම ගැනම මේගොල්ලෝ විස්තර දීලා තියෙනවා. අපි ඉතින් zip file එකක් විතර download කරගන්න එක උරු වෙලා තියෙන නිසා මෙතන තියෙන අපිට zip file download කරගන්න තියෙන option එක ඒක උඩ click කරනවා. right. ඒක උඩ click කරාට පස්සේ අපිට බලාගන්න පුළුවන් අර Flutter වල පෙන්වනවා වගේ මේගොල්ලන්ගේ තියෙන අපිට stable channel එකක්, beta channel එකක්, ඒ වගේම dev channel එකක් වගේ main channel එක. මෙතන කැමති channel එකක් උඩ click කරලා ඒ කැමති zip file එක මේකට download කරගන්න option දීලා තියෙනවා. ඒ වගේම මෙතන අපි stable channel එකට ගියපුවාම ඒකෙත් අපිට ඕන කරන OS එකට ඊට පස්සේ ඕන කරන version එක අනුව download කරගන්න මෙතන button එකක් දීලා තියෙනවා. ඉතින් ඒක download කරගන්නකොට zip file එකක් විතර අපිට download කරගන්න පුළුවන් මේක උඩ click කරලා. right. ඊට පස්සේ අපි බලමු අපිට Java කොහෙන්ද බලා ගන්න පුළුවන් කියලා. Java කියලා කියන්නේ Android application develop කරනකොට ඕන කරන language එක. එතකොට Java කියන language එකත් මෙතනදී version කීපකින්ම download කරගන්න පුළුවන්. 17 එක තමයි මෙතන දීලා තියෙන්නේ. පල්ලෙහාට ගියපුවම අපිට පේනවා 8 version එක ගැන. මෙන්න මේ 8 version එකත් download කරගන්න ඕනම් ගැටලුවක් නැහැ. මොකද ගොඩක් කට්ටිය 8 version එකෙන් එහාට යන්නේ නැහැ. ඉතින් 8 version එකේම රැඳිලා ඉන්න කීප දෙනෙකුත් ඉන්නවා. මේ 8 version එක download කරගන්නත් මේගොල්ලෝ option එකක් විදිහට මෙතන exe එකක් විදිහට download කරගන්න දීලා තමයි. ඒකට click කරලා download කරගන්නත් පුළුවන්. right. ඊට පස්සේ අපිට ආයෙ ඕන වෙනවා Kotlin කියන language එක. Android application develop කරනකොට අපිට Kotlin language එක පාවිච්චි කරන්නත් පුළුවන්. මේ website එකෙන් අපිට Kotlin කියන සම්පූර්ණ විස්තරයක්ම දීලා තියෙනවා. ඉතින් website එක explore කරලා හොයාගන්න පුළුවන් Kotlin ගැන මොනවද කොහොමද පාවිච්චි කරන්නේ. ඒ හැම දෙයක් ගැන මේකෙන් බලා ගන්න පුළුවන්. right. ඊළඟට අපිට පුළුවන් Objective C ගැන බලන්න. right. Objective C කියලා කියන්නේ අපි Android වල පාවිච්චි කරන Java Kotlin වගේම iOS වලදී පාවිච්චි කරන language එක. එතකොට මේ Objective C පාවිච්චි කරලා අපිට iOS application develop කරන්න පුළුවන්. ඉතින් මේ website එකට ගිහින් අපිට Objective C ගැන හැමදේම බලා ගන්න පුළුවන්. right. Objective C ගැන කතා කරොත් Objective C ටිකක් විතර පරණ language එකක්. එතකොට ඊට සාපේක්ෂව modern language වලට ගොඩක් කට්ටිය යනවා. ඒකින්ද ගොඩක් Apple සම්බන්ධ development වලට ඒගොල්ලෝ ගොඩක් කට්ටිය use කරන්නේ Swift. ඉතින් Swift language එක පාවිච්චි කරලා ගොඩක් කට්ටිය iOS develop කරගන්නවා. ඒ කියන්නේ iOS development වලට ගොඩක් කට්ටිය use කරන්නේ මේ Swift කියන language එක තමයි. Swift
කියන්නේ බලම ඩෙවලොප් කරන් යන ලැන්ග්වේජ් එක. ඉතින් මේ ලැන්ග්වේජ් එක ගැනත් මේ විස්තර සඳහන් කරලා තියෙනවා මේ පේජ් එකට ගිහුවම අපිට බලන්න පුළුවන්. මේකේ පල්ලයට ගිහපුවාම ඕන කරන විස්තර ටික තියෙනවා. රයිට්. ඊළඟට අපි බලමු අපිට ඕන කරන IDs සහ code editors මොනවද කියලා. IDs ගැන කතා කරපුවාම Android Studio කියන එක අපිට අනිවාර්යෙන් ඕන වෙනවා. ඉතින් Android Studio එක download කරගන්න මේගොල්ලෝ අපිට option දීලා තියෙනවා. මෙන්න මෙතන download button එක. මේකට click කරලා මේක කැමති නම් කියවන්න. කැමති නම් කියවලා පල්ලා තියෙන tick එක දාන්න. tick එක දාලා ඉවරලා download කියන කොට click කරන්න. එතකොට latest version එක ඔයගොල්ලන්ගේ download වෙන්න ගන්නවා. මීට අමතරව වෙන version එක download කරගන්න ඕන නම් මේගොල්ලන්ගේ release note එක තියෙන ඒ වගේම download option දීලා තියෙනවා. මෙන්න මේ download option යටතේ අපිට බලා ගන්න පුළුවන් මොනවද දීලා තියෙන option ටික කියලා. කැමති version එක download කරගන්න මේගොල්ලෝ අපිට දීලා තියෙනවා exe එකක්ද එතකොට zip එකක්ද ඒ විදිහට අපිට download කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට තව ඕන කරන වෙනම tools ඊට පස්සේ ඕන කරන දේවල් ගැන දීලා තියෙනවා. විශේෂයෙන්ම කතා කරොත් මෙන්න මේ offline components ගොඩක් කඩේට ඕන වෙලාවල් තියෙනවා. එතකොට මේ command line tools සමහරකට අපිට වෙනම download කරගන්න වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මේවා ඕන කරන වෙලාව ඒවා තමයි අපිට දීලා තියෙන්නේ. right. ඊළඟට ගැන කතා කරොත් බලමු Visual Studio Code ගැන. Visual Studio Code කියලා කියන්නේ Android Studio වගේම Flutter application develop කරගන්න අපි පාවිච්චි කරන code editor එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මෙන්න මේ code editing වලට අපිට ඕන කරන මෙන්න මේ Visual Studio අපිට download කරගන්න පුළුවන්. මෙතන තියෙන download button එකට click කරලා ඊට අමතරව මේ drop down menu එකෙන් අපිට බලා ගන්න පුළුවන් විවිධ version විවිධ platform වලට download කරගන්න විදිය. ඉතින් අපිට Windows වලට ඕන නිසා කෙලින්ම මේක download කරගන්න මේක click කරා නම් ඇති. ඒකට click කරාට පස්සේ මේක auto download වෙන්න ගන්නවා. එහෙම download වෙන්නේ නැත්නම් මෙතන මේගොල්ලෝ direct link එකක් දීලා තියෙනවා. ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. right. ඊළඟට අපිට ඕන වෙනවා Visual Studio. මේ Visual Studio කියන එකත් අපිට ඕන මොකද අපි Flutter වලින් Windows application එක develop කරනකොට අපිට අනිවාර්යෙන් ඕන වෙනවා Visual Studio. ඉතින් මේ Visual Studio එකේ ඕන කරන version එක අපිට ගැලපෙන විදිහට බලලා මෙතනින් download කරගන්න පුළුවන්. latest එක තමයි මේ අවුරුද්දේ release වෙච්ච එක. ඉතින් මේක උඩ click කරලා download කරගන්න පුළුවන්. right. ඊට පස්සේ අපිට ඕන වෙනවා IntelliJ IDEA කියන එක. ඉතින් IntelliJ IDEA කියන website එකට ගියපුවාම අපිට මෙතන download කියලා option එක කෙලින්ම දීලා තියෙනවා. ඒක උඩ click කරාට පස්සේ අපිට Ultimate Edition community edition එක download කරගන්න පුළුවන්. ultimate එක අපි purchase කරන්න ඕනේ. community එක free දීලා තියෙනවා. ඉතින් free දීලා තියෙන එකත් අපිට exe එකක් විතර මේක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් zip එකක් විතර download කරගන්නත් පුළුවන්. ඔයාලට කැමති option එකක් දීලා තියෙනවා. ඉතින් කැමති එකක් බලලා download කරගන්න තියෙන්නේ. okay. ඉතින් මේ ටික තමයි අපිට ඕන කරන requirements ටික. website වලට ඔයගොල්ලෝ වෙනම ගිහින් බලන්න හැම එකක්ම කොයි විදිහට තියෙන්නේ. එතකොට ඕන කරන idea එකක් ගන්න පුළුවන්. වීඩියෝ එක දික් වෙන නිසා මම මේක දාන්න යන්නේ නැහැ. ඉතින් මොනවද කියලා ඔයගොල්ලෝ බලන්න. තනියෙන් self study කරන්න. එතකොට තමයි ගොඩක් හොඳ කවුරුත් කියලා දෙනට වඩා තනියෙන් ඉගෙන ගන්න එක ගොඩක් හොඳ දෙයක්. ඉතින් මේ විදියට ඕන කරන ටික බලා ගන්න. ඊට පස්සේ අපි ඉස්සරහට බලමු මේකින් එක මොනවද කියලා. ඕකේ. අද chapter එක ඉවරයි. ඉතින් ඊළඟට අපි ඊළඟ chapter එකෙන් හම්බෙමු. until then happy fluttering.